ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ G-Pro YouTube channel එකට. ඉතින් අදත් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ Redbubble fan art program එක ගැන. ඒ වගේම ඔයාලට කියන්න ඕනේ මම Redbubble එක පිළිබඳ වීඩියෝ ගණනාවක්ම කරා. ඉතින් Redbubble sales එකක් ගන්න කොහොමද design එකක් කරගන්නේ කොහොමද මේ වගේ ගොඩාක් වටින කාරණා මම මේ වීඩියෝ වල කතා කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මම description එකේ links ටික දාන්නම්. ඔයාලට පුළුවන් මේ links වලින් ගිහලා ඒ වීඩියෝ ටික බලන්න. ඉතින් අද වීඩියෝ එකේ මම කතා කරනවා Redbubble fan art program එක කියන්නේ මොකක්ද කියලා. ඒ වගේම කොහොමද මේ fan art program එකට join වෙන්නේ කියලා. ඒ වගේම මේ Redbubble fan art program එකේ තියෙන වාසි මොනවද අවාසි මොනවද කියලා අද වීඩියෝ එකේ මම කතා කරනවා. ඒ වගේම කොහොමද අපි මේ Redbubble fan art program එක design එකක් කරගන්නේ කියලා අද වීඩියෝ එකේ මම කතා කරනවා. ඉතින් වීඩියෝ එක භාගයට බලලා ඔයාලා design එකක් කරන්න පටන් ගන්න යන්න එපා. මොකද ඔයාලා Redbubble account එක පවා නැති වෙන්න පුළුවන්. ඔයාලා භාගයට දැනගෙන මේ Redbubble fan art program එකට design එකක් කරන්න යනකොට ඒ ඉන්න මොකද්ද මේ Redbubble fan art program එක කියන්නේ කියලා හරියටම ඔලුවට දාගෙන ඔයාලගේ design වැඩ කරන්න. ඉතින් අර මේ Redbubble fan art program එක කියන්නේ popular brand එකක් පදනම් කරගෙන design කරන්න ඉඩ දෙන program එකක්. ඉතින් මේ ප්‍රසිද්ධ brand එක movie එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රසිද්ධ TV program එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රසිද්ධ පොතක් වෙන්න පුළුවන්. මේ වගේ ඕනම ශේෂ්ත්‍රයක brand එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ අපි design කරන්න යන brand එක. ඉතින් ලෝකෙ තියෙන හැම ප්‍රසිද්ධ brand එකකටම අපිට design කරන්න බෑ. එහෙම කරන්න ගියොත් ඔයාලගේ Redbubble account එක copyright ප්‍රශ්නයක් ඇවිල්ලා නැති වෙන්නත් පුළුවන්. ඒ හින්දා Redbubble fan art program එකත් එක්ක එකතු වෙච්ච brand කිහිපයක් තියෙනවා. ඒ brand කිහිපයකට විතරයි අපිට මෙන්න මේ අපේ design කරන්න පුළුවන්. ඉතින් මොනවද මේ brand කියලා මම වීඩියෝ එකේ අන්තිමට ඔයාලට කියන්නම්. ඒ හින්දා වීඩියෝ එක අන්තිම වෙනකම්ම රැඳී සිටින්න. ඊළඟ කාරණේ තමයි කොහොමද අපි මේ fan art program එකට join වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් Redbubble account එකක් තියෙන ඕනම කෙනෙකුට මේ fan art program එකකට join වෙන්න පුළුවන්. එහෙම කිසිම ගැටලුවක් නෑ. ඕනම කෙනෙක්ට join වෙන්න පුළුවන්. ඉතින් join වෙන්න කියලා ඔයාලා අමුතෙන් මොකුත් කරන්න දෙයක් නෑ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ප්‍රසිද්ධ brand එකක් පදනම් කරගෙන ඔයාලට පුළුවන් ඔයාගේම design එකක් කරලා Redbubble එකට upload කරන්න. ඉතින් මේ upload කරනකොට යම් කිසි නීති ටිකක් තියෙනවා. මම කියන්නම් වීඩියෝ එකේදී මොනවද මේ නීති කියලා. ඉතින් අපි බලමු යාළුවනේ මෙන්න මේ Dune කියන ෆිල්ම් එකට අපි කොහොමද design එකක් කරනවා නම් කරන්නේ කියලා. මොන වගේ guideline යටතේද අපි මේ design එක කරන්නේ කියලා අපි බලමු. ඉතින් මෙන්න Dune කියන ෆිල්ම් එකට අදාළව අපි design එකක් කරනවා නම් ඉතින් මෙන්න මේ tag අනිවාර්යයෙන්ම ආව design එකට දාන්න ඕනේ. ඒ වගේම මෙන්න මේ files විතරයි එයාලා accept කරන්න. මෙන්න මේ format විතරයි එයාලා accept කරන්නේ. JPG PNG under 300 MB. ඉතින් මෙන්න මේ file size වලට අදාළ ඒ වගේ මේ file category වලට අදාළව ඔයාලා design එකක් කරන්න ඕනේ. ඒ වගේම design එකේ size එකත් එයාලා දාලා තියෙන මෙන්න මේ වගේ pixels ගානකට අදාළව තමයි ඔයාගේ design එක කරන්න ඕනේ. මෙන්න මේ Dune කියන brand එක යටතේ. ඒ වගේම මේකේ පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් අපිට කරන්න පුළුවන් දේවලුයි කරන්න බැරි දේවලුයි වෙන වෙනම දාලා දින. ඉතින් ඒක ඔයාලා හිමීට කියවලා බලන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔයා මෙන්න මේ වගේ ප්‍රසිද්ධ brand එකකට design එකක් කරනවා. අනිවාර්යයෙන්ම මෙන්න මේ කරන්න පුළුවන් දේවලුයි කරන්න බැරි දේවලුයි අනිවාර්යයෙන්ම කියවලා බලලා design එකක් කරන්න. එහෙම නැති වුණොත් ඔයාලගේ design එක Redbubble fan art program එකකින් accept කරන්නේ නැති වෙයි fansලාට buy කරන්න. ඉතින් මේ දේවල් තේරෙන්නේ නැත්නම් ඔයාලා Google Translate එකක් දාලා හරි මේ දේවල් තේරුම් ගන්න බලන්න. ඉතින් ලොකු දේවල් දාලා නැහැ. ඉතින් මම මේක explain කරන්න ගියොත් වීඩියෝ එක දික් වෙනවා. හින්දා මම මේක explain කරන්න යන්නේ නැහැ. ඉතින් අපි බලමු ඊළඟට මොනවද මේ Redbubble fan art program එකෙන් අපිට තියෙන වාසි කියලා. ඉතින් පළවෙනිට තියෙන ලොකුම වාසිය තමයි අපිට පුළුවන් ලොකු පිරිසකට එහෙම නැත්නම් ලොකු audience එකකට අපේ design එක sell කරන්න. ඉතින් අපි design කරන්න යන්නේ යාළුවනේ ලෝක ප්‍රසිද්ධ brand වලට. ඉතින් ඒ brand වලට එකතු වෙච්ච පිරිසක් ලෝකෙ ඉන්නවා. ඉතින් අපි මොකක් හරි design එකක් කරලා දැම්මොත් එයාලා
අනිවාර්යෙන්ම ඒ ඩිසයින් එක බලලා එයාලට සැටිස් නම් අනිවාර්යෙන්ම buy කරනවා. ඒ වගේම මේ වගේ ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් වල අදාළ ටී-ෂර්ට්, කැප්ස්, මාක්ස් වගේ දේවල් එයාලා දැනටමත් එයාලා හොයමින් තමයි ඉන්නේ. එහෙනම් ලොකු අවස්ථාවක් තියෙනවා අපි මේ ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකකට ඩිසයින් එකක් කරොත් ඒ ඩිසයින් එක සෙල් කරගන්න. ඒ වගේම තමයි මේ Redbubble fan art program එක Redbubble එකකින් ගොඩක් දුරට මාකට් කරනවා. ඒ වගේම ප්‍රොමෝෂන් කරනවා මේ Redbubble fan art program එකට අදාළව ඔයාලා ඇඩ්ස් දානවා. ඒ වගේ ගොඩාක් වැඩ කරනවා මේ Redbubble fan art program එකට අදාළව. එහෙනම් අපි මේ Redbubble fan art program එකට join වෙලා මොකද ඩිසයින් එකක් කරොත් අපිට ලොකු අවස්ථාවක් තියෙනවා සේල්ස් එකට යන්න. ඒ වගේ මේ Redbubble fan art program එකේ තියෙන අනිත් වාසිය තමයි ලොකු සපෝට් එකක් තියෙනවා අපිට ඩිසයින් එකක් කරනකොට. ඉතින් මේ Redbubble fan art program එකේ strong community එකක් තියෙනවා ආටිස්ට්ලාගේ. ඉතින් ඒ ආටිස්ට්ලා දැනට මේ ඩිසයින් කරන කට්ටිය එයාලගේ අපිට ටිප්ස් ගන්න පුළුවන් මොන වගේ ඩිසයින්ද මේ බ්‍රෑන්ඩ්ස් වල කරන්න ඕනේ කියලා. ඒ වගේම එයාලගේ සපෝට් එකක් ගන්න පුළුවන් අපිට මේ වගේ ඩිසයින් එකක් කරනකොට. ඉතින් ෆයිනලි ගත්තොත් ලොකුම වාසිය තමයි අපිට මේ බ්‍රෑන්ඩ් එකට අදාළව ඩිසයින් එකක් කරොත් අපිට සේල් කරගන්න ලොකුම අවස්ථාවක් තියෙනවා මේ Redbubble fan art program එක යටතේ. එහෙනම් අපි අද බලමු මොනවද මේ Redbubble fan art program එකේ තියෙන අවාසි කියලා. ඉතින් අවාසි පැත්ත ගැන ඔයාලා වැඩි හිතන්න එපා. අවාසි දැනගෙන ඉන්න එක කොහොමදත් හොඳයි. මොකද ඔයාලා ඩිසයින් එකක් කරද්දී අනිවාර්යයෙන්ම මේ අවාසි පැත්තත් දැනගෙන ඉන්න. ඉතින් මේ අවාසි පැත්ත ගැන කතා කරද්දී යාළුවෝ ලොකුම තියෙන අවාසිය තමයි කොපිරයිට් ප්‍රශ්න. ඉතින් ඔයාලා මොකක් හරි ඩිසයින් එකක් කරොත් සබ්මිට් වෙන්න තියෙන chance එක බොහෝ දුරට අඩුයි. මොකද එයාලගේ ගයිඩ්ලයින් යටතේ තමයි අපිට ඩිසයින් එකක් කරන්න වෙන්නේ. ඒ හින්දා සබ්මිට් වෙන්න තියෙන chance එක බොහෝ දුරට අඩුයි. හැබැයි ඔයාලා ඩිසයින් කරන එක නවත්තන්න එපා. අනිවාර්යයෙන්ම ඩිසයින් දිගටම මේ බ්‍රෑන්ඩ්ස් වලට අදාළව එයාලගේ ගයිඩ්ලයින් යටතේ ඩිසයින් කරන්න. ඊළඟට තියෙන වාසිය තමයි ලොකු කම්පිටිෂන් එකක් තියෙනවා මේ Redbubble fan art program එක යටතේ. මොකද මේ Redbubble fan art program එකත් එක්ක ලොකු බේස් එකක් එකතු වෙලා දැනටමත් ඩිසයින් කරගෙන යනවා. ඒ හින්දා ඔයාලට ලොකු කම්පිටිෂන් එකක් දෙන්න වෙනවා හොඳ ඩිසයින් එකක් මේ තරඟකරුවන් අතරින් ඉස්සරහට ගෙන්න. ඉතින් ඊළඟට තියෙන අවාසිය මම දකින්නේ මේකේ තියෙන ෆ්‍රීඩම් එක අඩු එක. ඒ කියන්නේ අපිට අපේම ඩිසයින් එකක් කරන්න තියෙන chance එක අඩුයි ඇත්තම කිව්වොත්. ඒ කියන්නේ එයාලගේ ගයිඩ්ලයින් යටතේ තමයි අපිට ඩිසයින් එකක් කරන්න තියෙන්නේ. ඉතින් ඩිසයින් ෆ්‍රීඩම් එක බොහෝ දුරට අඩුයි මේ Redbubble fan art program එකේදී. ඉතින් ඒක තමයි ඊළඟ අවාසිය මේ Redbubble fan art program එකේ තියෙන. ඉතින් ගොඩක් දේවල් වීඩියෝ එකක් කතා කරා මොකද්ද Redbubble fan art program එක කියන්නේ කියලා. ඒ වගේම කොහොමද අපි ඒකට ඉන්නේ ඩිසයින් එකක් කරන්නේ කොහොමද වාසිය අවාසි මේ හැමදේම වීඩියෝ එකේදී කතා කරා. ඉතින් අපි බලමු කොහොමද මේ බ්‍රෑන්ඩ් එකක් අපි හොයාගන්නේ. මම ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ්ස් ඉන්න ලිස්ට් එකක් හොයාගන්නේ ඒ ඔයාලට මම කියලා දෙන්නම්. ඉතින් බලන්න ඉන්න කොහොමද මේ දේ කරන්නේ කියලා. ඉතින් ඔයාලා Google එකට ගිහලා search කරන්න Redbubble fan art program කියලා. ඉතින් ඒකේ ඔයාලා ටිකක් පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ current brand partnership කියලා එකක් තියෙනවා. ඉතින් ඔයාලා ඒක open කරගන්න. ඉතින් ඔයාලා ආටිකල් එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැනටමත් Redbubble fan art program එකත් එක්ක එකතු වෙලා ඉන්න ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් වල ලිස්ට් එකක්. ඉතින් ඔයාලට මේ ආටිකල් එකේදී ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් ගණනාවක්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ හැම එකටම අදාළව ඩිසයින් එකක් කරලා අප්ලෝඩ් කරලා බලන්න Redbubble එකට අනිවාර්යයෙන්ම සේල්ස් එකක් එන්න ලොකු chance එකක් තියෙනවා. ඒ වගේම ඔයාලා මෙන්න මේ මොකක් හරි බ්‍රෑන්ඩ් එකක් right click කරලා වෙන වින්ඩෝ එකකින් ඕපන් කරලා බලන්න. ඒකේ දාලා තියෙනවා ඒ බ්‍රෑන්ඩ් එකට අදාළව ඩිසයින් එකක් කරනකොට මොන වගේ ඩිසයින් එකක්ද කරන්න ඕනේ කියලා එයාලා දාලා තියෙනවා. ෆයිල් සයිස් එක, ඒ වගේම මොනවද දාන්න ඕනේ ටැග්ස්, ඒ වගේ හැමදේම දාලා තියෙනවා. ඉතින් මේවා කියවලා බලලා අනිවාර්යයෙන්ම ඔයාගේ ඩිසයින් එක කරන්න. ඒ වගේම එතන පහලින් දාලා තියෙනවා මොනවද කරන්න ඕනේ, ඒ වගේ මොනවද කරන්න ඕනේ නැත්තේ, මේ හැමදේම දාලා තියෙනවා. ඉතින් මේවා කියවලා බලලා අනිවාර්යයෙන්ම ඔයාලගේ ඩිසයින් කරගන්න. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම කොපිරයිට් ප්‍රශ්න එන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දෙන්න. ඒ වගේම තේරෙන්නේ නැති මොකක් හරි තැනක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම රිප්ලයි එකක් දාන්න. ඒ වගේම කියන්න ඕනේ channel එක subscribe කරපු නැති කෙනෙක් මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යයෙන්ම channel එක
subscribe කරලා අපිට support එකක් දෙන්න මේ වගේ වීඩියෝ ඉස්සරහට අරගෙන එන්න. ඒ වගේම notification button එක click කරලා all දාලම තියාගන්න අපි මේ වගේ වීඩියෝ එකක් දාද්දී ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට එහෙනම් අද වීඩියෝ එකේදී ගොඩක් දේවල් කතා කරා. එහෙනම් අද වීඩියෝ එක මම මෙතනින් නතර කරනවා. තවත් අලුත්ම වීඩියෝ එකක් ගෙනෙන්න බලාපොරොත්තු වෙමින් මම අද ඔයාලගෙන් සමු ගන්නවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.